Yo, what's up? අදත් අපි ගෙනත් තියෙනවා සුපිරි චැලෙන්ජින් වීඩියෝ එකක්. ඉතින් අද ගෙනත් තියෙන්නේ ඉන්දියාප්ප චැලෙන්ජ් එකක් යාළුවනේ. ගිය පාර නම් පෙරදුනා, මේ යම්කිසි දෙයක් වුණා තමයි. මේ පාරත් පරාදයි. නෑ, මේ පාර දිනවා අනිවාර්යෙන්. ගිය පාර මරිසියක් දැම්ම පොඩි පොඩි. ඉතින් යාළුවනේ මේ පාරක් තියෙනවා පෙරදුන කෙනාට සුපිරිම සුපිරි සර්ප්‍රයිස් එකක්. මේ පාරත් ඉතින් සර්ප්‍රයිස් කරවලා ගන්නවා යාළුවා ඈ. මේ පාර මෙයාව අඩවලා ගන්නවා ඈ. බලන්න බං. මරිසි දාන්න ඕනේ නෑ. වීඩියෝ එක easy. Video හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. වැඩි කතා ඕනේ නෑ, අපි යමු වීඩියෝ එකට. බෑ ඉතින් අපි පොඩි එක දාන් ඉමු මුලින්ම. ඉන්නේ නෑ නේ. මේ කියන්නේ. වටේටම මේ විදිහට දාගන්න. හරි. මේ අපි ග්‍රේවි දාගත්තා. මික්ස් එකක් තියෙන පරිප්පුයි මස් හොදි. චිකන් හොදි. වැඩේට බහිමු. බහිමු. එහෙනම් අපි කවුන්ට් කරමු. එහෙනම් චැලෙන්ජ් එක පටන් ගමු. පටන් ගමු. 3 2 1. කොහොමද මෙච්චර ඉක්මනට කෑවේ? ගයිස් චැලෙන්ජ් එක ඉවරයි. කෑවා නේ. මේ මාර කෑමනේ. වීඩියෝ එක දාගෙන ඉන්නේ මාත් මාර වේගෙන් කෑවා. තව ඔක්කොම කලින් කාලා ඉතින්. යාළුවනේ දැක්කනේ මං කෑවා. මොනවා වුණත් ඉන්දියාප්ප කෑනේ. ඉන්දියාප්ප එක නම් සුපිරි. දැන් සර්ප්‍රයිස් වෙන්නත් ඕනේ. අද ඔයා සර්ප්‍රයිස් වෙන්න යන්නේ ගිය පාර නම් මං ඇරියස් එකක් කවර් කරේ යාළුවා. මට ඇඬුණා ගිය පාර ඇත්තටම. ඔව් ගිය පාර ඇත්තටම ඇඬෙව්වනේ. දැන් මේ පාර බලන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකේ තියෙන වීඩියෝ එක. මොකද මේ පාර සර්ප්‍රයිස් එක? සර්ප්‍රයිස් එක ගැන කියමු. සර්ප්‍රයිස් වෙන්න යන්නේ මේ පාර අපි අර කවමු දෙහි. මේ පාර තියෙන්නේ චැලෙන්ජ් එකට දෙහි බොණ්ඩ. දෙහි තියෙන්නේ අමුවෙන් දෙහි බෑවක් තියෙනවා. ඒ දෙහි බෑවම කන්න ඕනි. මේ සාමාන්‍ය මේ දෙහි බෑවම කන්න තියෙන්නේ. දෙහි ආසම නැති දෙයක්. කමක් නෑ ඉතින් අපි කමු. නෑ ලුණුත් එක්ක පොඩ්ඩක් සෙට් කරන් බලමු. ලුණු පොඩ්ඩක් දාගමු. නැත්තම් කන්න බෑ ගයිස්. ඔය තේරෙනවද නැති සාමාන්‍ය දෙහි කිව්වම. නෑ කට සිරි වැටෙනවා. මතක් වෙද්දි සිරි වැටෙනවා. එහෙනම් අපි සර්ප්‍රයිස් වෙලාම ඉමු. මේ පාර ඉතින් මං පෙරදුනා. කමක් නෑ ඔය ඇරියස් එක මං මොකක්ම හරි චැලෙන්ජ් එකකින් ආපහු ඇරියස් එක කවර් කරනවා. නේ. එහෙනම් අපි දෙහි බෑ අරන් එන්නම් ටක් ගාලා. ටිකට සෙට් වෙමු. ගයිස් යාළුවාට දෙහි කවන්න ගියේ ඒක හරි ගියේ නෑ. අපි ඉතින් නාරං ගෙඩියක් දෙමු. මේ ගයිස් යාළුවාට ඉතින් ඇඹුල් මැඹුල් නාරං ගෙඩියක් කවන්න යන්නේ. ඒ දෙහි තිබ්බේ නෑ නේ. දෙහි ගේන්න කිව්වම දෙහි නෑ. හරිද? දෙහි නෑ නේ ඉතින්. කමක් නෑ ඉතින් මේ. දෙහි වලට වඩා ටොප් දෙහිට සමාන එකක් තිබ්බේ. දෙහි වලට වඩා ඇඹුල් මොනවද බං? ලෙමන්ද? ඔව්. සද්දත් එක්ක හිරි වැටෙනවා. මේ දෙහි වලට වඩා ඇඹුල් කියලා තමයි කිව්වේ. ලෙමන්. නේ ලුණු කැට දාලා තිබුණේ. ඔව් ලුණු කැට දාලා. සාමාන්‍ය ලුණු කැට දාලා තිබුණේ. ඉතින් මේ දෙකම ඔය දත් ටිකක් ඉර වැටෙනවා. මං කන්න ඕනේ නෑ මං උස්තාර් වගේ ඉන්නවා. ආ. සුපිරි නේ. පැංගිරි රහකුත් එනවා ඒ අස්සේ. ආ අත පොඩි කරේ. කොර වෙලා ගියා. අපි පිට පිට මෙති තවත් එකක් තියෙනවා. තවත් එකක් තියෙනවා ඔය විදිහට කන්න. පාට කරන්ට් එක වදිනවා කියනවා. දෙයක් වෙන්න හොඳ නෑ. හිතෙන්න. කෑවා. කෑවා කොහොමද කෑවා? තව එකක් තියෙනවා කන්න. කෑවා ඒක පොඩ්ඩිම කළා දාලා පැංගිරිත් ආවා අවසාන පොඩි කරා. දත් ටික හිරි වැදලා ඇත්තේ ඔය කට්ටිය බලාගෙන ඉඳ මට කතා කරගන්නත් බැ. මේකත් කාලා වතුර බොන්නනේ. වතුර බොද්දිත් නෑ නෑ. මේ කෝණේ හොඳ එක බෑ. නෑ ඒක දෙක හොඳයි. ගිය. මේ පාර නම් මට ඇඬුණා. මේ පාර නෑ කොර වෙලා එනවා මෙයා. ඇඬෙන එක හොඳයි, මේක නේ කොර වෙලා යනවා. කරන්ට් එක වැදෙනවා වගේ. යාළුවනේ මේ වගේ වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් මේ වගේ චැනල් වලින් විතරයි. මෙයාගේ චැනල් එකක් තියෙනවා DF ලා කියලා මම යටින් මෙන්ෂන් කරලා තියන්නම්. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. මේ මට බෑ ආයෙ කන්න. මේකේ තව චුට්ටක් තියෙනවා ආයෙ කන්න බෑ. නෑ අවුල් බිසි කරා. මං වතුර ටික බොන්න. ඈන්ට හොඳටම වතුර බොද්දිත් මොකද්ද වෙනව මේ? මං ගාව දැන් පැංගිරි ගඳ. පැංගිරි. ඈ මේ තොල් දෙකේම ලෙව කන්නත්. ඉතින් කොහොම හරි මං චැලෙන්ජ් එකේ ෆේල් වුණා. දින්නේ නෑ, ෆේල් වුණා. කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඔය කරන් තියෙන ඔක්කොම කරන්න. බෙල් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලගේ ළඟටම වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ගෙදරටම එනවා. ගෙදරටම එනවා. ඉතින් අලුත් වීඩියෝ එක හම්බ වෙනකන් හැමෝටම ජය වේවා. ජය වේවා.